හරි සුබ දවසක් කියලා පිළිගන්නවා අදත් මගේ IT මදුව කියන YouTube channel එකට. ඉතින් ඔයා වීඩියෝ එකට එන්න කලින් දකින්න නැති වීඩියෝ ක්ලිප් එකක්. ඉතින් අද අපි කතා කරන්නේ එන්නේ වීඩියෝ එකක් හදාගන්නේ කොහොමද කියලා. ඉතින් අපි යමු වීඩියෝ එකට. හරි යාළුවනේ අපි වීඩියෝ එකට ඇවිල්ලා ඉන්නේ. ඉතින් ඉස්සල්ලාම ඔයාට ඇප්ලිකේෂන් එක ඩවුන්ලෝඩ් කරගන්න ඕනි. ඉතින් දැනටමත් ඔයගොල්ලන්ගේ ෆෝන් වල මෙන්න මේ ඇප්ලිකේෂන් එක නම් අනිවාර්යෙන්ම ඇති. ඉතින් මෙන්න මේ ඇප්ලිකේෂන් එක තමයි Capcut ඇප්ලිකේෂන් එක. ඉතින් ඔයා මෙන්න මේ ඇප්ලිකේෂන් එක අනිවාර්යෙන්ම ඩවුන්ලෝඩ් කරගන්න. ඉතින් ඩවුන්ලෝඩ් කරගන්න තේරෙන්නේ නැත්නම් මම පල්ලෙහා දාලා තියන්නම් පළවෙනියට ලින්ක් එක ඩිස්ක්‍රිප්ෂන් එකේ. ඉතින් එන්නේ ක්ලික් කරලා ඔයාලට පුළුවන් මෙන්න මේ Capcut app එක ඩවුන්ලෝඩ් කරගන්න. හරි ඉතින් එන්නේ app එක ඩවුන්ලෝඩ් කරලා පස්සේ ඔයාට මම දාලා තියන්නම් දෙවෙනියට ලින්ක් එක ඩිස්ක්‍රිප්ෂන් එකේ. ඉතින් එන්න එකට ගිහිල්ලා ඔඩියෝ ක්ලිප් එකක් තියෙනවා. ඒක ඔයාලා ඩවුන්ලෝඩ් කරගන්න ඕනේ ඉස්සල්ලාම. ඉතින් ඒක ඩවුන්ලෝඩ් කරගත්තට පස්සේ ඔයාට තියෙන්නේ මෙන්න මේ Capcut app එක මෙන්න මේ විදිහට ඕපන් කරගන්න. ඉතින් මුලින්ම Capcut app එක ඕපන් කරගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් Capcut app එකේ මෙන්න මේ විදිහට තමයි පෙන්වන්නේ. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන උඩම තියෙනවා new project කියලා. ඉතින් ඔයා මෙන්න මේක ක්ලික් කරන්න. ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන තියෙනවා shock video කියලා. ඉතින් ඔයා මෙන්න මේක ක්ලික් කරන්න. හරි ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන අපිට වීඩියෝ ක්ලිප් දෙකක් ඇඩ් කරගන්න ඕනේ. ඉස්සෙල්ලාම මෙන්න මේ කළු පාට බෑග්ග්‍රවුන්ඩ් එක ඇඩ් කරගන්න ඕනේ. ඊට පස්සේ ඔයා ඇඩ් කරගන්න ඕනේ මෙන්න මෙතන තියෙන වීඩියෝ ක්ලිප් එක. ඉතින් ඔයාලට මෙන්න මෙතන ටික් එකක් දාලා ඊට පස්සේ මෙන්න මේ යට වීඩියෝ එකට ටික් එකක් දාගන්න. අනිවාර්යෙන් මේ දෙක ඉස්සෙල්ලාම සිලෙක්ට් කරගන්න. ඉතින් සිලෙක්ට් කරගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන යට තියෙනවා ඇඩ් කියලා. ඉතින් ඔයා මෙන්න මේක ක්ලික් කරන්න. ඉතින් මෙන්න මේ ක්ලික් කරාම බලා ගන්න පුළුවන් ඔයාලට වීඩියෝ ක්ලිප් දෙක මෙන්න මේ වගේ විදිහට ඇඩ් වුණා. ඉතින් මේක ඇඩ් වුණාට පස්සේ ඔයාලට ඊළඟට කරන්න තියෙන්නේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන යට ටූල් වගේක් තියෙනවා. ඉතින් මෙන්න මේ ටූල් එකේ ඔයා මේ පැත්තට එන්න. ඉතින් මෙන්න මේ පැත්තට ආවට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන තියෙනවා ෆෝමැට් කියලා. ඉතින් ඔයා මෙන්න මේ ක්ලික් කරලා ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන තියෙනවා 9:16 කියලා. ඉතින් ඔයා මෙන්න මේක ක්ලික් කරන්න. ඉතින් මෙන්න මේ ක්ලික් කරාම ඔයාලට බලා ගන්න පුළුවන් අපි TikTok එකට අප්ලෝඩ් කරන සයිස් එකට ෆෝමැට් එක හැදුනා. ඉතින් ඔයා මේ වගේ අනිවාර්යෙන්ම හදාගන්න. ඉතින් හදාගෙන ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන ඉස්සලාම කළු පාට ෆොටෝ එක ඇඩ් වුණා. ඉතින් මම ස්ක්‍රීන් එක දාන්නම් මේක කොහොමද ටයිම් සෙට් වෙන්නේ කියලා. ඉතින් ඔයා මේ විදිහට ගානට හදා ගන්න ඕනි. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් ටයිම් එක පෙන්නනවා. මෙන්න මෙතන පෙන්නන්නේ තප්පර 3යි. ඉතින් මෙතනට දාන්න ඕනි තප්පර 2.2 වෙනකන් තමයි මෙතනට දාගන්න තියෙන්නේ මෙන්න මෙහෙම. ඉතින් ඔයා මේ ගානට තප්පර 2.2 වෙනකන් මෙහෙම හදාගන්න. ඉතින් එහෙම හදාගත්තට පස්සේ කළු පාට ෆොටෝ එක ඔයාලට පුළුවන් මේක ටච් කරලා මෙහෙම ඇඟිලි දෙකෙන් ලොකු කරගන්න. ඉතින් මෙහෙම ලොකු කරගත්තට පස්සේ ඔයා යන්නේ ඊළඟ ට්‍රැක් එකට මෙන්න මේ විදිහට. ඉතින් එන්නේ ඒක පෙන්වන්නේ මෙන්න මේ විදිහට ලෝඩ් වෙන ෆොටෝ එක. ඉතින් ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මේකට ටච් කරන්න. ඉතින් මෙන්න මේකට ටච් කරාම ඔයාලට බලා ගන්න පුළුවන් යටින් මේ වගේ ටූල් වගේක් ඕපන් වෙනවා. ඉතින් එතන බලා ගන්න පුළුවන් මෙන්න මෙතන තියෙනවා ස්පීඩ් කියලා. ඉතින් ඔයා මෙන්න මේ ක්ලික් කරන්න. ඉතින් මෙන්න මේ ක්ලික් කරලා පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන තියෙනවා normal කියලා. ඉතින් ඔයා මෙන්න මේක ටච් කරන්න. ඉතින් ඒක ටච් කරලා පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන පළවෙනි ස්පීඩ් එක තමයි තියෙන්නේ. ඉතින් ඔයා මේක දාගන්න ඕනි 0.3 කියන ස්පීඩ් එකට මෙන්න මේ විදිහට. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන තියෙනවා 0.3. ඉතින් අනිවාර්යෙන් ඔයා ඒක දාගන්න. ඉතින් ඒක දාගෙන ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන යට තියෙනවා හරි අයිකන් එක ක්ලික් කරන්න මෙන්න මේ විදිහට. ඉතින් ඒ ක්ලික් කරලා පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ වීඩියෝ ක්ලිප් එක ටිකක් දිග වුණා. ඉතින් එහෙම ගානට හදා ගන්න ඕනේ. හරි ඊට පස්සේ ඔයාලට තියෙන්නේ ෆොටෝ ටික ඇඩ් කරගන්න. ඉතින් ඒක පුළුවන් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන ධන අයිකන් එක තියෙනවා. ඉතින් ඔයා මෙන්න මේ ධන අයිකන් එක ප්‍රෙස් කරන්න මෙන්න මේ විදිහට. ඉතින් ඒක ප්‍රෙස් කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාලගේ ෆෝන් එකේ තියෙන ෆොටෝ ටිකක් ඇඩ් කරගන්න පුළුවන්. ඉතින් ෆොටෝ ටිකක් කිව්වේ ඔයාගේ ෆොටෝ 3ක් මේකට ඇඩ් කරගන්න පුළුවන්. ඉතින් මම මෙන්න මේ විදිහට ෆොටෝ 3ක් මම මෙන්න මෙහෙම ඇඩ් කරගන්නවා. ඉතින් ෆොටෝ 3 ඇඩ් කරගෙන ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන යට තියෙනවා ඇඩ් කියලා. ඉතින් ඔයා මේක ක්ලික් කරන්න. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් ෆොටෝ 3 මෙන්න මේ විදිහට ඇඩ් වුණා. ඉතින් ඔයාලට කරන්න තියෙන්නේ මේ ඇඩ් කරපු ෆොටෝ එක උඩ ටච් කරන්න. ඉතින් මේක ටච් කරලා පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන ටයිම් එක. ඉතින් මෙතන ටයිම් එක තියෙන්නේ 3.9. ඉතින් එහෙම මේක ටයිම් එක හදාගන්න 3.9 මෙන්න එහෙම 9 වෙනකම්. ඉතින් ඒක 3.9 ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන වීඩියෝ ක්ලිප් එකේ අයිනින් ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ ඔයා අනිත් ෆොටෝ එක උඩ මෙන්න මෙහෙම ටච් කරන්න. ඉතින් මෙහෙම ටච් කරලා පස්සේ මේකෙත් හදන්න ඕනි 3.9 වෙනකම් මෙන්න මේ විදිහට.
ඉතින් ඒක හදාගත්තට පස්සේ ඔයා අනිත් ෆොටෝ එකට එන්න. ඉතින් ඒ ෆොටෝ එක හදා ගන්න ඕනේ 3.3 මෙන්න මේ විදිහට. ඉතින් 3.3 හදාගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන අන්තිමට තියෙනවා වීඩියෝ ක්ලිප් එකක් CapCut එකේ logo එක. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් CapCut එකේ logo එක. ඉතින් ඒක ටච් කරලා ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන යට තියෙනවා delete කියලා. ඉතින් ඔයා මේක ක්ලික් කරන්න. එතකොට CapCut එකේ logo එක මේ වගේ අයින් වෙනවා. ඉතින් ඔයා බලන්න ආයිත් මේක ටයිම් ටික හරිද කියලා. ඉතින් මම ආයි ටයිම් ටික කියන්නම්. මෙතන තියෙන්නේ ඉතින් පළවෙනි එකේ තියෙන්න ඕනේ තප්පර 2.2. ඉතින් දෙවෙනි එකේ තියෙන්න ඕනේ තප්පර 10.1. ඊට පස්සේ ඔයා දාගත්ත ෆොටෝ එකේ තියෙන්නේ 3.9යි. ඊට පස්සේ අනිත් දාගත්ත ෆොටෝ එකේ තප්පර තියෙන්නේ 3.9යි. ඊට පස්සේ අවසාන ෆොටෝ එකේ තියෙන්නේ තප්පර 3.3යි. ඉතින් මම ස්ක්‍රීන් එකේ දාලා තියෙනවා. ඉතින් ඔයාලට ඒක ගන්න පිළිවෙලට හදාගන්න. ඉතින් ඔයා ඒ ටික ඇඩ් කරගත්තට පස්සේ ඔයාට ඊළඟට කරන්න තියෙන්නේ ඔඩියෝ එකක් ඇඩ් කරගන්න. ඉතින් ඒක ඔයාට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන තියෙනවා ඇඩ් ඔඩියෝ කියලා. ඉතින් ඔයා මෙන්න මේක ටච් කරන්න. ඊට පස්සේ ඒක ටච් කරලා පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් සවුන්ඩ්ස් කියලා මෙතන ටූල් එකක් තියෙනවා. ඉතින් ඔයා මෙන්න මේක ක්ලික් කරන්න. ඉතින් මෙන්න මේ ක්ලික් කරලා පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන තියෙනවා ෆයිල් අයිකන් එක. ඉතින් ඔයා මේක ක්ලික් කරන්න මෙන්න මේ විදිහට. ඉතින් මේ ක්ලික් කරලා පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන තියෙනවා ෆොම් ඩිවයිස් කියලා. ඉතින් ඔයා මේක ක්ලික් කරන්න. ඉතින් මම කිව්වා දෙවෙනි ලින්ක් එකෙන් ගිහලා ඩවුන්ලෝඩ් කරගන්න කියලා ඔඩියෝ එක. ඉතින් ඔයා ඒක මෙතනට ඇඩ් කරගන්න ඕනේ. ඉතින් මම ඒ ඔඩියෝ එක මෙන්න ඉතින් ඒ තියෙන්නේ මෙන්න මේ ඔඩියෝ එක. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන ධන අයිකන් එක තියෙනවා. ඒක ක්ලික් කරලා ඔයාට මේ ඔඩියෝ එක මෙන්න මේ විදිහට ඇඩ් කරගන්න පුළුවන්. ඉතින් ඒ ඔඩියෝ එක ඇඩ් කරගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් ප්ලේ කරලා කොහොමද ඔඩියෝ එක මේ විදිහට ප්ලේ වෙන්නේ කියලා. ඉතින් මම ප්ලේ කරන්න යන්නේ නැහැ. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට තමයි වීඩියෝ එක තියෙන්නේ. ඉතින් ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් ෆොටෝ එක ඉවර වෙන තැනටම ඔයා මේ ඔඩියෝ එකත් ඉවර කරගන්න මෙන්න මේ විදිහට. ඉතින් ඔඩියෝ එක ඉවර කරගෙන තියෙන මේ ෆොටෝ එක ඉවර වෙන තැනට ඔයා එන්න. ඊට පස්සේ ඔයාලා කරන්න තියෙන්නේ මේ ඔඩියෝ උඩ ටච් කරන්න මෙන්න මේ විදිහට. ඉතින් එන්න එක ටච් කරලා පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන තියෙන ස්ප්ලිට් කියලා. ඉතින් ඔයා මේ ක්ලික් කරන්න. ඉතින් මේ ක්ලික් කරලා පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේ වැඩක් නැති කොටස් තමයි සිලෙක්ට් වෙලා තියෙන්නේ. ඉතින් එහා පැත්තේ ඔයාලට යට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන තියෙනවා delete කියලා. ඒක ක්ලික් කරන්න. ඒ ක්ලික් කරලා පස්සේ මෙන්න මේ විදිහට ඒක delete වෙනවා. ඉතින් ඔයාලට මේක ප්ලේ කරලා බල ගන්න පුළුවන් හරියටම ට්‍රැක් එක සෙට් වෙනවද කියලා. ඉතින් එහෙම සෙට් වෙනවා නම් ඔයාලට කරන්න තියෙන්නේ ඔයා ඇඩ් කරගත්ත ෆොටෝ ටිකට මෙන්න මෙහෙම එන්න. ඉතින් ඇඩ් කරගත්ත ෆොටෝ එකක් උඩ මෙන්න එහෙම ටච් කරගන්න. ඉතින් මෙන්න එහෙම ටච් කරගෙන ඔයාලට බලා ගන්න පුළුවන් ෆොටෝ එක ගානට සෙට් වෙලා නැහැ ෆ්‍රේම් එකට. ඉතින් ඔයා මේක ගානට හදා ගන්න ඕනේ. ඉතින් ඔයාලට පුළුවන් මෙහෙම ඇඟිලි දෙකෙන් මෙහෙම ලොකු කරගන්න. ඉතින් ඊට පස්සේ ඊළඟ ෆොටෝ එකත් මෙන්න එහෙම හරියන විදිහට ෆ්‍රේම් එක හරියන විදිහට මේ වගේ ලොක් කරගන්න. ඉතින් ඊළඟ එකත් මම මෙන්න මෙහෙම හදා ගන්නවා ලොකු කරලා. ඉතින් මෙන්න එහෙම හදාගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් ආයි මුල ෆොටෝ එකට එන්න. ඉතින් මුල ෆොටෝ එකට ඇහිලා ඔයාලට බලා ගන්න. ඉතින් මෙන්න මෙතන තියෙන ඇනිමේෂන් කියලා. ඉතින් ඔයා මෙන්න මේ ක්ලික් කරන්න. ඉතින් ඒ ක්ලික් කරලා පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන තියෙනවා කොම්බෝ කියලා. ඉතින් ඔයා මෙන්න මේක ටච් කරන්න. ඉතින් ඒක ටච් කරලා පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ ඇනිමේෂන් ටිකක් එනවා. ඉතින් ඔයා මෙන්න මේකේ මේ පැත්තට යන්න. ඉතින් මෙන්න මේක පැත්තට ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන තියෙනවා wobbles කියලා ඉෆෙක්ට් එකක්. මෙන්න මේ ඉෆෙක්ට් එක. ඉතින් මෙන්න මේ ඉෆෙක්ට් එක එන්නේ කහ පාට එකේ පස්වෙනි ඉෆෙක්ට් එක. මෙන්න මේ ඉෆෙක්ට් එක ටච් කරන්න. ඉතින් ඒක ටච් කරලා ඔයා බලන්න මේකේ ටයිම් ඩියුරේෂන් එක වැඩියෙන්ම තියාගන්න මෙන්න මේ විදිහට. ඉතින් ඒක තියාගෙන ඊළඟ ෆොටෝ එකත් මෙන්න එහෙම ටච් කරන්න. ඉතින් ඒක ටච් කරලා ඔයා මේ පැත්තට එන්න. ඉතින් මේ පැත්තට ඇවිල්ලා අර ඉෆෙක්ට් එකම මේ විදිහට දාගන්න ඒකත්. ඉතින් ඒකට දාගත්තට පස්සේ ඔයා අනිත් ෆොටෝ එකට මේ විදිහට එන්න. ඉතින් ඔයාලට දාගන්න තියෙන්නේ අර ඉෆෙක්ට් එකමයි. ඉතින් ඉෆෙක්ට් එක දාලා ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන තියෙනවා හරි අයිකන් එක. ඉතින් මෙන්න මේ හරි අයිකන් එක ක්ලික් කරන්න. ඉතින් මෙන්න මේ තුනටම මේ ඉෆෙක්ට් එක දාගන්න ඕනේ. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන තියෙනවා ඩොට් එකක් සුදු පාට. ඒ කියන්නේ ෆොටෝ එකකින් මාරු වෙන සුදු පාට ඩොට් එකක් තියෙනවා. ඉතින් මේක තියෙනවා මුලක් තියෙනවා. ඉතින් ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මේ මුල එක උඩ ටච් කරන්න මෙන්න මේ විදිහට. ඉතින් මුල එක උඩ ටච් කරාම ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන තියෙනවා කැමරා කියලා. ඉතින් ඔයා මෙන්න මේක ටච් කරන්න. ඉතින් මෙන්න මේක ටච් කරාම ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන ඉෆෙක්ට් දෙකක් තියෙනවා. ඉතින් මෙතන තියෙනවා pull in ඒ වගේම pull out කියලා. ඉතින් ඔයා එකකට pull in දැම්ම නම් ඊළඟට දාන්න ඕනේ මේ pull out කියන එක. ඉතින් එහෙම මාරු කර කර මේ ඔක්කොටම දාගන්න ඕනේ. ඉතින් මම එහෙම දාලා පෙන්නන්නම් ඕගොල්ලන්ට මෙන්න මේ විදිහට. ඉතින් මේකට දැම්ම.
ඊට පස්සේ ඔය යන්න ඕනි මෙන්න මේ අනිත් තැනට මාරු වෙන තැනට. ඒකට දාගන්න ඕනේ මෙහෙම out එක. ඊට පස්සේ ඔය යන්න ආයෙත් අනිත් ෆොටෝ එකට. ඊට පස්සේ ඔය දාගන්න මෙතන in එක. එහෙම මාරු කර කර ඕගොල්ලෝ මේක දාගන්න ඕනේ. හරි ඉතින් එහෙම දාගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන යට තියෙනවා හරි අයිකන් එක. ඉතින් මෙන්න මේ හරි අයිකන් එක ක්ලික් කරන්න. ඉතින් එහෙම හරි අයිකන් එක ක්ලික් කරලා ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ වීඩියෝ එක ප්ලේ කරලා. ඉතින් මෙන්න එහෙම තමයි ෆොටෝ ටික සෙට් වෙන්නේ. ඉතින් ඊට පස්සේ මේකට ඇනිමේෂන් එකක් දාගන්න ඕනි ෆොටෝ ටික එන තැනට. එතකොට ෆොටෝ එකේ ටික පාළු ගතිය අඩු වෙනවා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන අයින් වෙන්න පුළුවන්. ඉතින් මෙන්න මේ ක්ලික් කරන්න. ඉතින් මෙන්න මේ ක්ලික් කරලා පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මෙතන තියෙනවා ඉෆෙක්ට් කියලා. ඉතින් ඔයා මෙන්න මේක ටච් කරන්න. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන තියෙනවා වීඩියෝ ඉෆෙක්ට් කියලා. ඉතින් ඔයා මේක ටච් කරන්න. ඉතින් මේකට ආවට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන තියෙනවා බ්ලෙන්ඩින් කියලා. ඉතින් මෙන්න මේ ක්ලික් කරන්න. ඉතින් මෙන්න මේ ක්ලික් කරලා පස්සේ ඔයා මේ ඉෆෙක්ට් එකේ ඔක්කොම යටට යන්න. ඉතින් මෙහෙම යටට ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන තියෙනවා twinkle 2 කියලා ඉෆෙක්ට් එක. ඉතින් ඔයා මෙන්න මේ ඉෆෙක්ට් එක ක්ලික් කරන්න. ඉතින් මේ ඉෆෙක්ට් එක ක්ලික් කරලා ආයි මේ ඉෆෙක්ට් එක උඩ මෙහෙම ටච් කරන්න. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මේ ඉෆෙක්ට් එකේ බෑග්ග්‍රවුන්ඩ් ඇනිමේෂන් එක කොච්චර තියන්න ඕනද කියලා තියෙනවා. ඉතින් ඔයා මෙන්න මේකේ පුල් තියන්න. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන ස්පීඩ් එක කියලා ආනවා. ඉතින් ඔයා මෙතන ස්පීඩ් එක 10ත් 15ත් අතර තියාගන්න මෙන්න මේ විදිහට. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන තියෙනවා හරි අයිකන් එක. ඉතින් ඔයා මෙන්න මේ හරි අයිකන් එක ටච් කරන්න. ඉතින් මේක ටච් කරලා ඔයාලට කරන්න තියෙන්නේ මේ ඉෆෙක්ට් එක ටච් කරලා අනිත් ෆොටෝ ටිකට සෙට් වෙන විදිහට මෙහෙම ඇදගෙන එන්න ඉවරන තරට මෙන්න මේ විදිහට. ඉතින් මෙන්න මේ විදිහට ඇදගෙන ආවට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් වීඩියෝ එක කොහොමද ප්ලේ වෙන්නේ කියලා. ඉතින් ඔයා මෙහෙම ගානට හදාගන්න. ඉතින් මෙහෙම හදාගත්තට පස්සේ ඔයාට ඊළඟට තියෙන්නේ මේක එක්ස්පෝර්ට් කරගන්න. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන අප්ලෝඩ් වගේ අයිකන් එකක් තියෙනවා. ඉතින් මෙන්න මේක ක්ලික් කරන්න. ඉතින් මෙන්න මේ ක්ලික් කරලා ඔයාලට පුළුවන් මේක වීඩියෝ එක එක්ස්පෝර්ට් කරගන්න.